අද අපි කතා කරන්න යන්නේ PHP විශේෂයෙන්ම A level ICT syllabus එකේ තියෙන 10th chapter එකට අදාළව PHP කොටස තමයි කතා කරන්න යන්නේ. ඊළඟට අපි බලන්නේ super global variables ගැන. කියන්නේ මේවා global variables ඊළඟට තවත් තියෙනවා super global variables. හරි මේකටත් වඩා super variables. දැන් super global variables වලට මම අලුත් ෆයිල් එකක් ඕපන් කරගන්නවා මේක px6.php කියලා සේව් කරනවා. super global variables හරි super global variables දැන් මේ super global variables කියලා කියන්නේ ඕනම තැනක ඒ කියන්නේ මේ PHP pages අතර global දැන් කලින් මේ global variables මේ PHP script එකට මේ PHP page එකට විතරයි global හරි මෙතන global කියන keyword එකෙන් මෙයාලා global කරාට පස්සේ මේ PHP page එකට විතරක් මෙයාලා global වෙනත් PHP page එකක් හදලා global number 1 name කියලා දුන්නට ඒ වෙනත් page එකකට මෙයාව access කරන්න බෑ. මේ global variable access කරන්න බෑ. මෙතන global වුණා කියලා. හරිද? તો super global variable කියන්නේ එහෙම නෙමෙයි. මේ ඕනම page එකකට ඒ super global variables වලට access වෙන්න පුළුවන්. super global variables වල data අරගෙන මේ ඕනම page එකකට යන්න පුළුවන්. तो super global variables වලට අපේ syllabus එකේදී අපි ඉගෙන ගන්නේ get super global variable and post super global variable ඔන්න ඔය දෙන්න තමයි අපි ඉගෙන ගන්න. ඊට අමතරව තව super global variable ගොඩක් තියෙනවා $server $cookie $session ඔය වගේ තව ගොඩක් දේවල් තියෙනවා. PHP ගැන වැඩිදුර දේවල් ඉගෙන ගනිද්දී මේ super global variables ගැන ගොඩක් විස්තර ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ get and post method දෙක එහෙම නැත්නම් super global variables අපි පාවිච්චි කරන්නේ එක page එකක තියෙන data තව page එකකට අරගෙන යන්න හෝ HTML code එක තියෙන data එහෙම නැත්නම් මේ page එකේ තියෙන data මේ page එකේම PHP block එකට අරගෙන යන්න තමයි super global variable පාවිච්චි කරන්නේ. ඉතින් මම මේකට HTML code එකක් පාවිච්චි කරනවා. දැන් මෙච්චර වෙලා අපි PHP examples කරේ කිසිම HTML support එකක් නැතුව ඒ කියන්නේ කිසිම user input එකක් ගන්නෙ නැතුව hard code විදියට තමයි හැම දෙයක්ම කරේ නේ data inputs මුකුත් දෙන්න කිසිම freedom එකක් තිබ්බේ නැහැ. මොකද PHP වල method එකක් නැහැ අර වෙනත් programming language වල වගේ data inputs ගන්න නේ tools provide කරලා නැහැ. ඉතින් ඒ tools අපිට හදාගන්න වෙන්නේ HTML වලින්. HTML form එකක් හදාගත්තා නම් ඒ form එකේ tools ගොඩක් අපිට create කරගන්න පුළුවන්. ඊට පස්සේ tools PHP code එකත් එක්ක link කරගත්තා නම් අන්න user inputs ගන්න පුළුවන්. අපි දැන් HTML block එකක් code එකක් හදාගෙනමු මේ page එකේම. මෙතනම අනවශ්‍ය code ටික අයින් කරලා දානවා auto generated code එකක් නිසා. මේ title දෙනවා මුලින්ම get තමයි title එක. body එක ඇතුලේ දාන h1 එකක්. get method h3 එකක් දානවා. super globals right ඊළඟට form එකක් හදා ගන්නවා. form මේ form එක ඇතුලේ මට ඕන label දෙකක් සහ text box දෙකක්. එකට දානවා username කියලා label එකක් දානවා. ඊළඟට text box එකක් add කරනවා input type text මේකේ name එක දෙනවා un කියලා username කියන එක represent කරන්න. ඊළඟට year ඊළඟට තවත්
username තවත් label එකක් සහ text box එකක් මට ඕන. ඊළඟ label එක මම edit කරනවා password එකට. මේක login form එකක් මම හදන්න යන්නේ. label password ඊට පස්සේ input type. එතන text නෙමෙයි password දෙනවා. එතකොට type වෙන දේවල් මොකුත් පේන්නේ නැහැ. name එක pw කියලා දෙනවා. .br එකක් දාගන්න. br කොයි තව horizontal line එකක් ඔන්න දාගන්න පුළුවන් වෙන් කරගන්න. ඊළඟට මම input type එක දෙනවා button එක. දැන් මේ button එක click කරාම තමයි username password PHP code එකට pass වෙන්න ඕන. pass වෙලා PHP block එකට pass වෙලා check වෙන්න ඕන. මේ දීලා තියෙන හරි username password ද කියලා. එතකොට input type මෙතන දෙනවා submit. name එක දෙනවා sub කියලා. ඊළඟට value ඒ කියන්නේ button එක උඩ පේන ඕන text එක දෙනවා login. හරි. ඔන්න ඔය විදිහට simple form එකක් හදාගත්තා. දැන් මේක අපි බලමු කොහොමද පේන්නේ කියලා. ඔන්න example 6 එක තියෙනවා. හරි. ඔන්න තියෙනවා පොඩි form එක නේ username password දැන් බලන්න password එක type කරද්දි dots තමයි type වෙන්නේ. මොකද password box එකේ type එක password කියන attribute එක දීපු නිසා username එක සාමාන්‍ය විදිහට type කරගන්න පුළුවන්. දැන් login button එක click කරන් තියෙනවා. දැන් login button එක click කරාට මුකුත් වෙන්නේ නැහැ. නේ මොකද මේ form එකේ data PHP block එකකට තාම pass වෙන්නේ නැහැ. හරි. දැන් මෙන්න මේ text box දෙකේ තියෙන data username එකයි password එකයි මට pass කරන්න ඕන processing වලට PHP block එකට මම මේ page එකේම මේ page එකේම තියෙන මෙන්න මේ PHP block එකට මේ දේවල් pass කරනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ username එකයි password එකයි වෙනත් page එකකට මේ ඕනම page එකකට pass කරන්නත් පුළුවන්. ඒකට කරන්න අවශ්‍ය වෙන්නේ මෙන්න මේ form open tag එක ඇතුලේ දාගන්නවා action කියන attribute එක. action එකට දෙනවා මේ data pass වෙන්න ඕන page එකේ නම. හරි වෙනත් page එකක් නම් තියෙන මේ page එකේ නම දෙන්න පුළුවන්. මේ page එකම නම් මේ page එකේ නම දෙනවා. මේ page එකේ නම තමයි ex6.php. ඊට මොන method එකෙන්ද මේ data pass වෙන්න ඕන? අන්න method එකට දෙනවා get. හරි method name එක get. right. එතකොට get method එකෙන් තමයි මේ data PHP block එකට pass වෙන්නේ. දැන් මේ page එකටමනේ pass වෙන්නේ. මේ page එකටම pass වෙනවා කියන්නේ මේ username එකයි password එකයි ගිහලා නවතින්නේ. මේ username එකයි password එකයි collect කරගන්නවා get method එකේ. හරිද? get method එකෙන් තමයි මේ form එකේ තියෙන data collect කරගන්නේ. get method එකෙන් collect කරගෙන action එක මොකද ex6 ඒ කියන්නේ මේ page එකම තමයි මේ page එකේම මොකක් හරි PHP block එකකට pass වෙනවා super global get variable එක through නේ අපි කලින් කතා කරා get කියන්නේ super global variable. එතකොට මේ get කියන super global variable එකට මේ username එකයි password එකයි add වෙනවා. submit button එක click කරාම get එකෙන් username එකයි password එක අරගෙන get super global variable එක ඇතුළට දාගන්නවා. ඊට පස්සේ අපි PHP block එක code කරන්න ඕන. අර get super global variable එක ඇතුළේ තියෙන data එළියට ගන්න. right. දැන් මම PHP block එක ඇතුලේ හදාගන්න variable එකක් user කියලා username එක save කරගන්න. ඒතකොට super global get එක මම use කරනවා $_get. එතකොට මේ $user කියන variable එකට ගන්න ඕන get variable එක ඇතුලේ තියෙන username එක. get variable එක ඇතුලේ තියෙන username එක represent වෙන්නේ username එක තිබ්බ text box එකේ නමින්. හරි username එක තිබ්බ text box එක මොකද්ද? text box name එක මෙන්න තියෙනවා un. නේ එහෙනම් මෙතනට un කියලා දාගන්න. get variable එකේ
un කියන value එක තමයි $user කියන variable එකට assign වෙන්න ඕන. so un කියන value එක මොකද්ද? ඒ text box එක ඇතුලේ තිබ්බ username එක. ඊළඟට මම pass කියලා variable එකක් හදා ගන්නවා. $get password box එක name එක pw. හරි password box name එක pw. එතකොට password box එකේ තිබ්බ data ටික තමයි මේ $pass කියන variable එක ඇතුළට එන්නේ. දැන් මේ processing වලට යන්න කලින් මට බලා ගන්න ඕන මේ get method එකෙන් හරියට username එකයි password එකයි අරගෙන මේ PHP block එකට දුන්නද කියලා. ඉතින් ඒක නිසා මම මෙතන testing වලට දාගන්නවා echo එකක්. echo වල user ඊළඟට එට දෙනවා space එකක් තියලා $pass. right. මේක save කරගන්නවා. save කරලා මම ආයෙත් මේ page එක open කරගන්නවා. open කරලා මම මෙතන දෙනවා username එක. අපි දෙමු username එක කමල් කියලා දෙමු. password එක 1234. දැන් මෙතන login වෙනවා. login button එක click කරාම අන්න ඔයාලට පේනවා PHP block එකට කමල් and password username and password password ලා තියෙන get super global variable එක through PHP block එක access කරලා තියෙනවා username and password. දැන් හොඳට බලන්න මෙන්න මේ URL එක. මේ URL එකේ un equal ex6.php path එක පෙන්නනවා. then un equal kamal and password equal 1234 and sub equal login. ඒ කියන්නේ submit button එක click වෙලා තියෙනවා කියලා තමයි මෙතන කියන්නේ. එතකොට username text box එක ඇතුලේ තිබ්බ username එක pw password text box එක ඇතුලේ තිබ්බ password එක ඔක්කොම URL එකේ display වෙනවා. දැන් මේකේ තේරුම තමයි get method එක form data තව PHP block එකකට pass කරන්නේ URL එක through. මෙයා data අරගෙන යන්නේ URL එක through. ඉතින් මේ වගේ sensitive data අරගෙන යන්න get කියන්නේ හොඳ method එකක් නෙමෙයි. නේ මොකද username password වගේ දේවල්, bank account details වගේ දේවල් get method එකකින් අරන් යන විදිහට අපි දාන්නේ නැහැ. මොකද ඒවා URL එකේ visible වෙන නිසා. ඒ වගේම තව දෙයක් තමයි මෙයා URL එක පාවිච්චි කරන නිසා limitations තියෙනවා. ඒ කියන්නේ ඕන තරම් data form එකක ලොකු form එකක් නම් ඒ form එකේ තියෙන ඕන තරම් data යවන්න බැරි වෙන්න පුළුවන්. මොකද URL එක type කරන්න පුළුවන් යම්කිසි length එකක් තියෙනවා. ඉතින් ඒ maximum length එක reach වෙනකන් විතරයි get එකට යාව use කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ get method එක අපිට bookmark කරන්න පුළුවන්. මෙතන මේ star sign එක click කරලා bookmark කරන්න. එතකොට මේ username password bookmark වෙනවා. ඉතින් ඒකත් හොඳ දෙයක් නෙමෙයි. හරි ඒ ඔන්නවා තමයි ප්‍රශ්න get method එකේ තියෙන but casual data pass කරන්න මේක totally okay. මොකද get method එක fast. හරි URL එක through යවන නිසා get method එක post එකත් එක්ක compare කරාම fast කියලා අපිට කියන්න පුළුවන්. හරි දැන් අපි බලමු නිකන් if condition එකක් දාලා මේ correct username password ද කියලා check කරගන්න mechanism එක. if එකක් දානවා if $user equal kamal and $pass equal 1234 then echo එකක් දෙන්න පුළුවන්. echo එකක් දෙනවා welcome username එක දෙනවා dot $user else echo error message invalid username or password කියලා අපි දෙනවා output එක.
right දැන් save කරලා බලමු මෙයාව refresh කරලා ඔව් මම මේ කලින් එකෝ එක මෙන්න මේ එකෝ එක කමෙන්ට් කරගන්නවා දැන් මේ ටෙස්ටිං වලටනේ මේක දැන් ඒක නිසා ඒක එකෝ කරනවා රිෆ්‍රෙෂ් කරනවා අන්න දැන් එනවා වෙල්කම් කමල් නේ මොකද යූසර් නේම් පාස්වර්ඩ් එක හරියට දීපු නිසා ආපහු දීලා බලමු කමල් 1 2 3 4 login අන්න වෙල්කම් කමල් කියලා එතන එනවා මේ ඔටෝ ෆිලිං ඔප්ෂන් එක නිසා තමයි මේ හැමතිස්සෙම මේ යූසර් නේම් and password change වෙන්නේ ඒක බ්‍රවුසර් එකේ තියෙන ඔටෝ ෆිලිං ඔප්ෂන් එක right ඊළඟට මම වෙනත් නමක් දෙනවා සහ පාස්වර්ඩ් එකක් මෙතන ලොග් වෙනවා අන්න දැන් invalid username or password කියන error message එක දකින්න පුළුවන් ඔය විදිහට තමයි get method එක වැඩ කරන්නේ ඊළඟට බලමු කොහොමද post එක වැඩ කරන්නේ කියලා හරි post එකට මම මෙතන title එක post කියලා change කරනවා මේ same form එකමයි මම use කරන්නේ ex6 තමයි action එක method එක post ඔව් form එකේ වෙනසක් නැහැ ඊළඟට මෙතන $get වෙනකොට $post තමයි use කරන්න ඕනේ හරි ඔන්න ඔච්චරයි අපිට changes කරන්න තියෙන්නේ දැන් මේක save කරලා දැන් ආයෙත් මම දෙනවා කමල් and 1 2 3 4 password එක log වෙනවා log වුණාම තියෙන undefined index un line 4 and pw password මං හිතන්නේ මම refresh කරේ නැහැ ඔව් code එකට ගිහලා බලමු user pass ඔව් code එකේ ප්‍රශ්නයක් නැහැ අපි ආපහු බලමු refresh කරලා ඒක දෙනවා කමල් 1 2 3 4 login right ඔන්න welcome කමල් කියලා දැන් බලන්න ආයෙත් URL එක URL එකේ කිසිම data එකක් form එකේ තිබ්බ data එකක් display වෙන්නේ නැහැ නේද දැන් get method එකේදී මේ URL එකේ සියලුම data form එකේ තිබ්බ username password හැම දෙයක්ම print වුණා but මෙතන එහෙම print වීමක් වෙන්නේ නැහැ මොකද get method එක HTML header section එක through තමයි නේ HTML header section එක through තමයි data pass කරන්නේ URL එක පාවිච්චි කරන්නේ නැහැ ඒක නිසා sensitive data pass කරන්න ගොඩක්ම හොඳ method එකක් තමයි post එක මම මෙතන මේ තාමත් display වෙන්නේ get method කියලා මොකද HTML h1 එකයි h3 එකයි මම වෙනස් කරේ නැහැ එතන මම change කරනවා post කියලා post method හරි ඉතින් මේ මෙතෙන්දී URL එක පාවිච්චි වෙන්නේ නැහැ HTML header section එක තමයි post එකේදී use වෙන්නේ ඒ වගේම අර get එකේ තිබ්බ limitations මෙතන නෑ post එක through ඕන තරම් data limit එකක් නැතුව data pass කරන්න පුළුවන් හැබැයි post එක get එකට වඩා slow කියලා කියනවා මොකද මෙතන HTML header section එක use කරන නිසා ඒක තමයි තියෙන වෙනස්කම් get එක සහ post එක අතර ඒ වගේම post එකක් bookmark කරන්න බෑ දැන් මේ වෙලාවේදී මම මේක bookmark කරා කියලා මේ page එක bookmark කළා කියලා username and password bookmark එකට add වෙන්නේ නැහැ ඉතින් ඒක නිසා මේක ගොඩක් secure ඒක තමයි get and post method මේවට තමයි super global variables කියලා කියන්නේ